අද මම හිතුවා මේ IBSL ගැන කතා කරන්න. එහෙම නැත්නම් ඔයා බැංකු ශාස්ත්‍රයට එන්න කැමැත්තෙන් ඉන්න කෙනෙක් නම් ඔයා අනිවාර්යෙන්ම ෆලෝ කරන්න ඕන කෝස් එකක් ගැන. ඉතින් IBSL කිව්වට පස්සේ ඕනම කෙනෙක් මේ විදි දන්නවා මං හිතන්නේ. Institute of Bankers of Sri Lanka කියන්නේ බැංකුකරුවන්ගේ ආයතන. ඉතින් ඔයා බැංකින් සෙක්ටර් එකට එන්න බලාපොරොත්තු ඉන්න කෙනෙක් වුණත්, ඔයා දැනටම බැංකු ශාස්ත්‍රයේ ඉන්න කෙනෙක් වුණත් ඔයාට මේ IBSL ආයතනයේ කෝස් එකක් ෆලෝ කරන එක කෝසස් ෆලෝ කරන එක ගොඩක් වැදගත් වෙනවා. මොකද ඔයා බැංකු ශාස්ත්‍රයේ එන්න කෙනෙක් නම් ඔයාට ඉන්ටර්වියුස් යන්න ක්වොලිෆිකේෂන් එකක් වෙන මේක. හොඳ ක්වොලිෆිකේෂන් එකක් වෙන. මොකද ගොඩක් වේකන්සිස් වල එයාලා බලාපොරොත්තු වෙන ක්වොලිෆිකේෂන්ස් වලට අමතරව IBSL ක්වොලිෆයිඩ් නම් එහෙම නැත්නම් බැංකින් ක්වොලිෆයිඩ් නම් ඔයාට එක්ස්ට්‍රා ඇඩ්වාන්ටේජ් එකක් කියලා ගොඩක් ඒ කියන්නේ 80%ක්ම ජොබ් ඇඩ්වර්ටයිස්මන්ට් වල අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ නිසා තමයි ඔයා IBSL එකේ කෝසස් ෆලෝ කරන එක වැදගත්කමක් තියෙන. ඉතින් මේකෙදි ඔයාට ස්ටේජස් කිහිපයක් තියෙනවා. ඉතින් මම අද කතා කරන්න යන්නේ කොහොමද ඔයාගේ මේකේ මෙම්බර්ෂිප් එක ගන්න කියලා. මොකද මේ මෙයාලගේ අවුරුද්දකට එක්සෑම්ස් තියෙන්නේ දෙසරයක් වගේ. එතකොට ඔයාට ඒ අදාළ ස්ටේජස් පහු කරගෙන යන්න පුළුවන්. IABF තියෙනවා, DABF තියෙනවා. ඉතින් මෙතෙන් තමයි ඔයා බැංකින් සර්ටිෆයිඩ් වෙන්නේ. ඉතින් මේ ස්ටේජස් වලට යන කලින් ඔයාලා IBSL ආයතනයේ මෙම්බර්ෂිප් එක ගන්න ඕනේ. ඉතින් මෙම්බර්ෂිප් එක ගන්න ඉස්සර නම් තිබුණා ෆිසිකලි ගිහින්ලා රෙජිස්ටර් වෙන්න. එහෙම නැත්නම් අදාළ ඩොකියුමන්ට්ස් ෆිල් කරලා සර්ටිෆයි කරලා ෆිසිකලි රෙජිස්ටර්ඩ් පෝස්ට් එකේ යවන්න. හැබැයි දැන් මේ සිටුේෂන් එකත් එක්ක මේක ඔන්ලයින් වෙලා තියෙනවා. ඉතින් ඔයාට ඔන්ලයින්ම මේකට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතාලම ලේසියෙන් පේමන්ට් එකත් ඔන්ලයින්ම කරන්න පුළුවන් ඔයාගේ ක්‍රෙඩිට් හෝ ඩෙබිට් කාඩ් එකක් පාවිච්චි කරලා. ඉතින් මම මේ විදිහට පෙන්නනවාට කොහොමද හරියටම IBSL account එකක් ක්‍රියේට් කරන්නේ සහ අදාළ ෆෝම් එක කොහොමද ෆිල් කරන්නේ, ඒ වගේම කොහොමද අදාළ පේමන්ට් එකක් කරන්න කියන තැනට නිකන් ඔයාව ගයිඩ් කරගෙන යනවා. ඉතින් වීඩියෝ එකේ මම ඔයාලට ස්ක්‍රීන් එක ගිහිල්ලා පෙන්නනවා. මගේ ස්ක්‍රීන් එක ගිහිල්ලා ලැප්ටොප් එකේ කොහොමද මම මේ ප්‍රොසීඩර් එක කරගෙන යන්නේ කියලා ඔයාට එතකොට හොඳ අයිඩියා එකක් එයි. ඒ වගේම ඔයා මේක කරගෙන යද්දී ඔයාලට ප්‍රශ්නයක් ආව නම් අනිවාර්යෙන්ම පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඔයාලා තියෙන ප්‍රශ්නෙට මම රිප්ලයි එකක් දානවා. එහෙනම් යමු මගේ ස්ක්‍රීන් එකට ගිහිල්ලා බලමු කොහොමද මේ IBSL වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙන්නේ කියලා. බලමු IBSL එහෙම නැත්නම් Institute of Bankers of Sri Lanka ආයතනයේ කොහොමද හරියටම ලියාපදිංචි වෙන්නේ කියලා. ඉතින් මේකට ඔයා එන්න ඕන. යාළගේ වෙබ්සයිට් එක තුල ඔයාලට කරන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් මම මේ කතා කරන්නේ ඔයාලට කරන්න පුළුවන් ලේසිම විදිහ. ඉතින් මේකට ඔයාලට ඔන්ලයින් ඇප්ලයි කරන්න පුළුවන්. ඔයා එන්න මේ ibsl.lk කියන වෙබ්සයිට් එකට ඔයාලට පුළුවන්. නැත්නම් Google එකේ සර්ච් කරන්න IBSL කියලා. ඒතකොට Google search results වල උඩින්ම එනවා. මෙන්න මේ විදිහට IBSL කියලා මෙන්න මේ වෙබ්සයිට් එකට ආවනම් හරි. රයිට්. ඉතින් මම දැන් ඉන්නේ IBSL වෙබ්සයිට් එකේ. ඊට පස්සේ ඔයාලට මේ වගේ ටූල්ස් බලා ගන්න පුළුවන් මෙනු බාර් එකක්. ඉතින් මෙතනින් ඔයා යන්න ඕනේ. මෙතන තියෙනවා member registration කියලා. මෙන්න මේ member registration කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන මේ categories දෙකක් තියෙනවා. නැත්නම් ප්‍රධාන වශයෙන් student registration form එකේ කොටස් දෙකක් තියෙනවා. පළවෙනි තමයි personal data ඔයා fill කරන්න ඕනේ. ඊළඟ එක academic data. ඉතින් ඔයා මුලින්ම personal data fill කරන්න. මෙතනදී ඔයා title එක select කරන්න. Mr. Miss Mrs. ඔයාගේ title එක. මම මෙතනදී Mr. කියන එක දෙනවා. ඊට පස්සේ initials. මෙතන ඔයාලට මේ example එකක් දීලා තිනවා. කොහොමද මෙතන type වෙන්නේ initials වලින් ඔයා capital වලින් තමයි type කරන්න ඕනේ. මෙතන දීලා තියෙන විදිහට මම මේ විදිහට type කරනවා. ඔයා කොහොමත් මෙතන type කරද්දි මෙයාලා මේ හදලා තින්නේ capital වලින් type වෙන්න. CMCK right මෙච්චරයි. initials විතරයි. ඊටු ටික දාන්න එපා. last name එක දාන්න වෙනම තැනක් තියෙනවා. මෙන්න මෙතන last name එක. මෙතන ඔයාලට පුළුවන් last name එක දාන්න. ඊට පස්සේ names denoted by initials. ඒ කියන්නේ මෙන්න මෙතන මේ දාලා තියෙන කෙටි අකුරු වලින් කියන්නේ මොකක්ද කියන එක මම මේක type කරගන්නම්. කියන්නේ මෙන්න මෙතන අකුරු වලින් ඊට පස්සේ ඔයාගේ ඇඩ්‍රස් එක දෙන්න තියෙනවා. මම මෙතන ඇඩ්‍රස් එක ටයිප් කරන්නේ නැහැ. ඔයාලට පුළුවන් ඔයාගේ ඇඩ්‍රස් එක ටයිප් කරන්න. මම මෙතන මේ ඩිස්ට්‍රික්ට් එක විතරක් මගේ දාන්නම්. මොකද ඒක පර්සනල් දෙයක් නිසා. right මෙතන ඔයාගේ ඇඩ්‍රස් එක ටයිප් කරන්න. මේ ලයින්ස් හතරක් දාන්න පුළුවන්. ඊළඟට ඔයාගේ රෙජිස්ට්‍රේෂන් ටයිප් එක මේවා ලෝකල්ද ඉන්ටර්නැෂනල්ද කියලා දිනවා. ලෝකල් දාන්න. ඊට පස්සේ දිස්ත්‍රික්කය සිලෙක්ට් කරන්න තියෙනවා. මම මෙතනින් ගෝල් සිලෙක්ට් කරනවා. ඔයාගේ දිස්ත්‍රික්කය සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඔයාගේ ID නම්බර් එක එහෙම නැත්නම් පාස්පෝර්ට් නම්බර් එක දාන්න කියලා තියෙනවා. ඉතින් මෙතනත්
ඔයාගේ ID number එක type කරන්න. මම මෙතන මේ මට හිතුණු fake number එක type කරේ. ඊට පස්සේ date of birth එක මෙතන ඔයාගේ අවුරුද්ද select කරන්න තියෙනවා. මම මේ විදියට select කරන්න දවසක් right. මෙතන month එක ඔන්න ඔය විදිහට. ඊට පස්සේ gender එක male female select කරන්න. ඊට පස්සේ phone number එක මෙතන type කරන්න. මම මෙතන fake number එකක් දුන්නේ. right. අපි බලමු මෙතන right phone number එක ඊට පස්සේ දෙන්න තියෙනවා. ඊට පස්සේ ඊළඟට ඔයාගේ email address එක දෙන්න තියෙනවා. මම මෙතන email address එක type කරගන්නවා. ඔයා මේ details හරියටම දෙන්න. මම ඔයාලට මේක පෙන්නන නිසා මේ හරිය details දෙන්න. ඊළඟට password එකක් මෙතන create කරන්න ඕනේ. මම මෙතන මේ browser එකෙන් දෙන password එක create කරේ. ඔයා මෙතන ඔයාට මතක හිටින හොඳ secure password එකක් create කරගන්න. right මේ ටික හරියට fill කරන්න නැත්නම් අනිවාර්යෙන්ම ඔයාලට next කරන්න දෙන්නේ නැහැ. right මට මේක විශ්සලා තියෙනවා medium එක ඔයා සිංහල medium ද english medium ද tamil medium ද කියලා select කරන්න. මම මෙතන සිංහල medium select කරනවා. right අපි දැන් බලමු. ඊළඟට ඔන්න academic කියන කොටසට ආවා. මෙතනින් ඔයාලට පුළුවන් ඔයාලට තියෙන academic ටික දාන්න. මේ ඔයාලට තියෙන academic qualifications දාන්න. right මෙතන ඔයාලට degree එකක් තියෙනවා නම් university එකේ නම දාන්න. මම මෙතන University of රුණ කියලා දානවා. මෙතන ඔයා දාන්න bachelor of ඔයාගේ තියෙන degree එක right. මම මෙතන ඉතින් මුකුත් දාන්න යන්නේ නැහැ. ඔයාට තියෙන degree එක දාන්න. මම නිකන් BBA කියලා දානවා. Bachelor of Business Administration. එහෙම කෙටියෙන් දාන්න එපා ඔයාලා. හරිද? මතක හිටියොත් දිගට දාන්න. මම මේක ෂෝට් කරලා පෙන්නන්නේ ඔයාලට දැනට. ඊළඟට ඔයාලට තව qualifications තියෙනවා. අපි හිතමු ඔයාලට මේ slim එකේ තියෙනවා නම් මෙහෙම දාන්න එපා. මම විලේසින් මෙහෙම කරන්නේ. slim එකේ තියෙනවා නම් ඔයාලට මොකක්ද diploma එකක්. ඒකත් මෙතනින් දාන්න. මම දානවා diploma in digital marketing කියන කෙටි කරලා DDM කියලා. ඔයා මෙතන අකුරෙම type කරන්න ඕනේ. ඒක මතක තියාගන්න අනිවාර්යයෙන්. ඊළඟට තව ඔයාලට මොකක් හරි institute වල qualifications තියෙනවා නම් ඒවා මෙතන type කරන්න. ඊළඟට ඔයාලට වාගේ A level results දාන්න තියෙනවා. මෙතන ඔයාලගේ index number එක දාන්න තියෙනවා. ඊළඟට ඔයා A level කරපු අවුරුද්ද දාන්න තියෙනවා. ඊට පස්සේ ඔයාගේ subjects හතරක් දාන්න පුළුවන්. general english එක දාලා ඔයාලට තියෙන grade එකත් එක්ක දාන්න. ඔයාලට මොනවද තියෙන results ඒවත් එක්කම ඊළඟට ඔයා O level results දාන්න ඕනේ. ඔයා O level index number එක දාන්න. ඊළඟට O level ලියපු අවුරුද්ද මෙතන දාන්න. ඊළඟට O level subjects නමයි මෙතන subject එකේ නමයි ඔයාලට තියෙන grade එකයි දාගෙන යන්න. එහෙම දාන් ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ documents upload කරන්න ඕනේ. මෙතන ඔයා online apply කරනවා. ඔයා certified කරන්න ඕනේ. ඒ කියන්නේ GP කෙනෙක්ගෙන් හෝ ග්‍රාම සේවක කෙනෙක්ගෙන් හෝ සහතික කරන්න අවශ්‍ය වෙන්නේ online apply කරනවා නම් ඔයාලට පුළුවන් මෙතනදී මෙන්න මේ scan copies. ඒ කියන්නේ ඔයාලට මේ අදාළ documents වල scan copies upload කරන්න. අතකැතිව මෙතන tick එක දාන්න. ඊට පස්සේ ඔයා මෙතන මේ අවශ්‍ය ටික තියෙනවා. certified copy of national identity card. ඉතින් මේකදී ඔයාලට පුළුවන් ඔයාගේ ID card එක scan කරලා upload කරන්න. ඊළඟට relevant entry qualifications ඔයාගේ degree certificate, O level A level certificates upload කරන්න පුළුවන් මෙතන. එකක් upload කරා නම් ඒක තියෙන highest qualification එක upload කරන්න. ඊළඟට employment confirmation letter වාට මොක හරි job එකක work කරනවා ඒකේ letter එක දාන්න. ඊළඟට passport size photo එකක් upload කරන්න ඕනේ. මේ තියෙන size එක centimeter 3.5 4.5 කියන්නේ passport size එක upload කරලා මෙතනින් next කරන්න. ඊට පස්සේ මට මේක ඉතිරි ටික ඔයාලට පෙන්නන්න බැහැ වෙනවා. මේ ටික fill කරලා ගියාට පස්සේ මම නිකන් බලන්න next කරන්න දෙනවද කියලා. right දෙන්නේ නැහැ මේ ටික upload කරන්න වෙනවා. right මම මෙතනින් upload කරනම් මගේ තියෙන scan එකක් මොනවා හරි මේ ටික අනිවාර්යයෙන්ම අප්ලෝඩ් කරන්න ඕනේ කියන්නේ මේ ටික අප්ලෝඩ් නකරුවාට ඉස්සරහට යන්න දෙන්නේ නැහැ. අප්ලෝඩ් කරලා next කරන්න තියෙන්නේ. right මේ details මම හරියට දුන්නේ නැති නිසා මට මෙතනින් එහාට යන්න දෙයක් යන්න හම්බෙන්නේ නැහැ. ඉතින් මේ මෙතනින් එහාට ලොකු දෙයක් නැහැ. ඊට පස්සේ ඔයාට ඉන්න වාගේ payment gate එක. ඒ කියන්නේ ඔයාට right ඔන්න අපි check out page එකට ආවා. ඉතින් මේ තියෙන්නේ මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් මේ තියෙන fee එක මෙයාලගේ registration fee එක 5000යි ඒක pay කරන්න ඔයාලට තියෙන්නේ මෙතන ඔයාගේ මේ card payment එකක් කරන්න පුළුවන් Visa Master
ඉතින් මෙතනින් proceed to pay යන්න. right proceed to pay ගිහලා වාගේ credit එහෙම නැත්නම් online සම්පත් web cards මොකක් හරි online payments කරන්න පුළුවන් card එකක details දීලා මේ අදාළ මුදල වෙන රුපියල් 5000 pay කරන්න. pay කරාට පස්සේ ඔයාලට confirmation mail එකක් එනවා IBSL එකෙන් ඔයාගේ account එක create වුණා කියලා. මෙන්න මෙතන ඔයාගේ card එකේ නමයි, card number එකයි, expire date එකයි, CVC ගැන පිටිපස්ස තියෙන ඉලක්කම් තුනේ number එක මේක දීලා submit කරන්න. right ඊට පස්සේ ඔයාගේ phone එකට OTP එකක් එනවා. ඒ OTP type කරාට පස්සේ ඔයාලට email එකක් එනවා. ඉතින් මෙච්චරයි සරලවම IBSL register වෙන්න තියෙන මෙහෙම. ඊට පස්සේ ඔයාගේ application එක යාලා review කරලා ඔයාට mail එකක් එවයි ඔයාගේ account details log වෙන්න. ඒ කියන්නේ membership details right. ඉතින් මෙන්න මෙහෙම තමයි ලේසියෙන්ම IBSL account එකක් create කරන්න. ඉතින් මේ වීඩියෝ වැදගත් වුණා නම් අනිවාර්යෙන් පල්ලෙහායින් තියෙන subscribe button එක click කරලා channel එකට එකතු වෙන්න. ඒ වගේම ඔයාලට තියෙන ප්‍රශ්න මොනවා තියෙනවා නම් පල්ලෙහායින් comment එකක් දාන්න. හැමෝටම reply එකක් දාන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. ඊළඟ වල හැමෝටම සුබ දවසක්.